ICCM ජාත්‍යන්තර පාලක මණ්ඩලයෙන් ඔබට කිසියම් කරුණු විමසීමක් කළාද නායකත්වය වෙනස ගැන ඒ වගේම හිට තරගයේදීත් ඒ වගේ තීන්දුවක් ගන්න බලාපොරොත්තු වෙනවා නෑ මට කාගෙන්වත් කිසිම බලපෑමක් එල්ලුන්නේ නෑ මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි ඒක අපි කාලෝචිත හිතපු ඒ තරගයට අදාළ තීරණයක් ගත්තේ අපි තාම තීරණය කළා නෑ අපි කොහොමද මේ තරගයට අපි කොහොමද යන්නේ කියන එක ගැන නමුත් මම පෞද්ගලිකව හිතනවා මම ඒක කවුරුවත් ඒ කියන්නේ වැරදි විදිහකට හිතන විදිහේ තීරණයක් නෙමෙයි අපි සාමාන්‍යයෙන් තරංගයක් යද්දී අපි විවිධ තීරණ ගන්නවා තරංගයට අනුකූලව ඉතින් ඒ වගේ තීරණයක් තමයි ඒකත් නැතුව කාවත් පහත් කරන්නවත් කවුරුවත් නීති විරෝධී විදිහේ තීරණයක් නෙමෙයි ඒක